කෙනෙක්ට උදව් කරද්දි කිසිම වෙලාවක උදව් කරන්න එපා එයාගෙන් උදව්වක් බලාපොරොත්තු වෙන්න. ඒ කියන්නේ ඔයා උදව්වක් කරනවා නම් ඒක හදවතින්ම කරන්න. ඔයා කරන උදව්ව අවංකයෙන්ම කරන්න. කිසිම දෙයක් බලාපොරොත්තු වෙන්න එපා. හැබැයි ඔයා කරපු උදව්වට ප්‍රතිඋපකාරයක් සලකන එක ඒ උදව්ව ලැබපු කෙනාගේ මනුෂ්‍යත්වය හා එයාගේ විදිය. එයා උදව්වක් නොකරනවා නම් ඒකත් එයාගේ විදිය. හැබැයි කිසිම උදව්වක් නොකරත් ඔයා කිසිම උදව්වක් බලාපොරොත්තු නොවී එයාට උදව් කරනවා නම් ඒක තමයි ඔයාගේ ක්වොලිටි එක. එහෙම ක්වොලිටි එකක් තියාගන්න. උදව් කරන්න කිසිම උදව්වක් නැවත කිසිම කෙනෙක්ගෙන් බලාපොරොත්තු නොවී. එතකොට අපිට පුළුවන් කිසිම කෙනෙක් එක්ක තරහක් නැතුව අවබෝධයෙන් සතුටින් ජීවත් වෙන්න.